තියෙන ඔයාලට කිචන් එකට අවශ්‍ය ඒවා ටික මේ ෆෑන්ස් තියෙනවා. මේවා රුපියල් 2000ට වඩා අඩුවෙන් ඔයාලට ඔයාලගේ ගෙදරට ගෙනලා දෙන්න පුළුවන්. මේ බලන්න මේවා මේ රොටි චා මේවා මේ පොඩි කොට්ටුවක් එහෙම දාගන්න පුළුවන්. පොඩි ප්‍රයිස් එකක් එහෙම මේ සෙන්ටිමීටර් 32 මේක. මේ හොඳ තත්ත්වයේ තියෙන දේවල් මේවා බ්‍රෑන්ඩඩ් එක කිචන් එකට. හැම වර්ගයකම ඒවා තියෙනවා. මේ ස්පූන් තියෙනවා මෙතන, මේ ස්පූන් තියෙනවා. කේක වර්ගයේ කේක ගණන් වලට මේ සියලු දේවල් මේ පැක් තියෙන්නේ. මේ සමහර පැක් තියෙන්නේ මේ පැක් තියෙන්නේ මේ පැක් එකක් මේ හොඳ හයිය ලොකු පැක් එකක්. මේකක් ඔයාට රුපියල් 1000කට වඩා අඩුවෙන් ගන්න පුළුවන්. 6 තියෙනවා, 10 තියෙනවා, 12 තියෙනවා. ඔයාලට පේනවා ඇති එක එක ඩිසයින් වලින් එක එක වර්ග වලින් එක එක ක්වොලිටියෙන් තියෙන්නේ. මේ සියලුම පැක් නැත්තම් මේ පිඟන් වර්ග ස්ටේන්ලස් ස්ටීල් පිඟන්. මේ රුපියල් 100 200 ඉඳලා පටන් ගන්නවා 2000 දක්වා තියෙනවා. මේ සියලුම අයිටම්ස් 2000ට වඩා අඩුයි. ඒ කියන්නේ 100න් පටන් අරගෙන 2000ට වඩා අඩුවෙන් තියෙන්නේ. මේ බලන්න මේ පිත්තල හැඳි. මේ පිත්තල හැඳි තුනක්ම වෙන්නේ මේක ලංකාවේ නම් සෑහෙන ගාණක් රුපියල් 3000ක් විතර වෙයි. මේ හොඳ බර හැඳි මේක මේ බරයි. ග්‍රෑම් 500ක්, ග්‍රෑම් 350ක් විතර බරයි. මේක රුපියල් 1500ක් විතර තමයි වෙන්නේ. වංගඩි. මේ කොපි පොට්, කොපි හද, කෝපි හදාගන්න මේ කේක් කේක් තියෙනවා. තාච්චි මේක රුපියල් 1000ක් වගේ තමයි වෙන්නේ.